අලුත් අවුරුද්දක් වේවා හැමෝටම. ඉතින් අපි මේ පාර අවුරුද්දට අපේ ගමේ ඇඹිලිපිටිය ගියා. ඉතින් මේ දවස් ටිකේ අපි එහෙ ඉඳන් මොනාද කරේ කියලා මේ වීඩියෝ එකෙන් බලමු. අපි උදේම ගෙදර අවුරුදු චාරිත්‍ර කරලා ඊට පස්සේ ආච්චි අම්මයි සීයයි බලන්න ආවා. ඉතින් එහෙදි ගත්ත වීඩියෝස් තමයි මේ තියෙන්නේ. ඇඹිලිපිටියේ තියෙන ලස්සන තැනක් තමයි චන්ද්‍රිකා වැව. ඉතින් අපිත් ගමේ ගියොත් හැමදාම අනිවාර්යෙන් චන්ද්‍රිකා වැවට ගිහිල්ලා තමයි එන්නේ. ඔයාලත් ගිහිල්ලා බලන්න හරිම ලස්සන තැනක්.